මාලිමා ආණ්ඩුව තුළ අධිකරණයට ස්වාධීනත්වයක් නැතැයි පිවිතුරු හෙළ උරුමයේ නායක උදය ගම්මන්පිල පවසනවා. මේ අතර ජනාධිපතිවරයා තමාට වෛර කරන බවයි උදය ගම්මන්පිල පවසා සිටින්නේ. මැතිවරණය හමුවේ බොහෝ පිරිස් ආණ්ඩුව විවේචනය කිරීම අත්හැර මගහැරියද තමා දිගින් දිගටම එම විවේචන සිදු කරමින් කටයුතු කළ බවද ඔහු පවසා සිටියා. එසේ හුදකලාව ආණ්ඩුවට එරෙහිව තමා සටන් කළ බැවින් ජනාධිපතිවරයා තමාට වෛර කරන බවයි ඔහු වැඩිදුරටත් කියා සිටින්නේ. මේ අනුව තමා මාලිමා ආණ්ඩුවට හිස රදයක් වී තිබෙන බවයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. ඉතින් මේ ගැන ඔයාගේ වටිනා අදහසත් පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. ඔබට සුබ දවසක්.